ආයුබෝවන් සාමාන්‍ය ඔන්ලයින් ස්ටෝර් වලින් අපි ඔයාලා ගෙනියන්නට ඕන තවත් ලස්සන ඇඳුම් ගොඩක් අරගෙන බලමු අද දවසේ තියෙන ඇඳුම් මොනවද කියලා. ඉස්සෙල්ලාම මං හිතුවා මේ ස්කර්ට් එක පෙන්නන්න. මොකද මේ හැම අයිටම් එකම අද ඉම්පෝටඩ් අයිටම් තියෙන්නේ. ඒ කියන්නේ අපි පිට රටවල් වලින් ගෙන්නපුවා. මැලේසියාවෙන්, ඒත් එක්කම චීනෙන් ගෙන්නන ලද බැංකොක් වලින්. ඔන්න ඔය රටවල් තුනෙන්ම ගෙන්නන ලද ඇඳුම් තියෙනවා. අපි බලමු මේ ස්කර්ට් එක. මොකද මේක දැන් ඇඳන් ඉන්න ටී-ෂර්ට් එක අද දවසේ නැහැ. ඔයාලට මතකද මේ ටී-ෂර්ට් එක වීඩියෝ එක ගියා. ඉතින් ඔයාලට ෂෝරූම් එකට ආවොත් ගන්න පුළුවන්. ෂෝරූම් එකට දාලා තියෙනවා. ඔන්ලයින් ඔස්සේත් ඒ වීඩියෝ එක දන්න අයට ඔන්න බලලා ගන්න පුළුවන්. පාට හතරකින් පහකින් විතර ටී-ෂර්ට් එක පෙන්නුවා. මොකද මේකට ප්ලේන් ටී-ෂර්ට් එකක් අවශ්‍ය නිසා මම මුලින්ම හිතුවා ඒ ටී-ෂර්ට් එක අඳින්න. ඔයාලට පේනවා ඉතින් මම මේ විදිහට ටක් කරලා තියෙන්නේ. ඉතින් මං වගේ වේස්ට් එකක් තියෙන කෙනෙකුටත් මේ විදිහට ටක් කරන්න පුළුවන්. බලමු ස්කර්ට් එක. මේක දානකොටම ඔයාලා දන්නවා මොකක්ද ස්කර්ට් එක කියලා. ප්ලීටඩ් ස්කර්ට් එක මේ විදිහට තමයි තියෙන්නේ. මෙතනට දාලා තියෙනවා හොඳ බෑන්ඩ් එකක්, හොඳ හයිය බෑන්ඩ් එකක් කියන්නේ ඉලාස්ටික් එකක බෑන්ඩ් ටයිප් එකේ එකක් කියන්නේ. ඊට පස්සේ මේ වගේ ප්ලීට් එක සහ බලන්න යටට ෂයින් මැටීරියල් එකෙන් තමා ලයිනින් එක තියෙන්නේ. ඒ නිසා ඔයාලට සාමාන්‍ය ගමනක් වගේම විශේෂ ගමනක් අඳින්න පුළුවන්. මේක කෑලි 6කට වගේ කරලා තියෙන්නේ. ඒ නිසා තමයි මේ ස්කර්ට් එකේ හැඩ එන්නේ. ඒ නිසාම තමයි මට හිතුනේ ටී-ෂර්ට් එකක් ටක් කරා නම් ඒකට ලස්සනට හිටිවි කියලා. හරි, අපි බලමු ඉන අඳින්න ඕන ප්‍රමාණය සහ තව විශේෂම කාරණයක් තියෙනවා ස්කර්ට් එකේ මිල ගාන ඔයාලා පුදුම වෙන මිල ගණනක් තියෙන්නේ 2850. ඔයාලා දන්නවා මීට පෙර ආතුව අපි ගෙනාව හැම ඉම්පෝටඩ් ස්කර්ට් එකක්ම මේ වර්ගයේ ඒවා 3000න් එහා තමයි ගියේ නේ. 3900 4900 අතර ගියේ. ඔන්න ඔයාලට හොඳ බජට් එකකට ගෙනල්ලා තියෙනවා ස්කර්ට් එකක්. ඉන 28ක්. ඉන 28 ඉඳලා ඉන සාමාන්‍යයෙන් 36 වෙනකන් අඳින්න පුළුවන්. 40 වගේත් පුළුවන්. 40 දි මට හිතෙනවා ගොඩක්ම මේ වගේ ඇදෙනවා. ඉතින් ඔයාලා ෂෝරූම් ඇවිල්ලා බලන කෙනෙක් නම් ඉන 38 වගේ try කරන්න. 38 වගේ. දැන් මං ඔන්ලයින් ඔස්සේ මොකද මම ඇඳලා ඉන්න නිසා මම මගේ වේස්ට් එක 36යි. ඔයාලට පේන ඇති ෆිට් ඔන් එක මේ වගේ ෆිට් ඔන් එකක් එන්නේ. ඒ නිසා මට ඔන්ලයින් ඔස්සේ රෙකමන්ඩ් කරන්න පුළුවන් ඉන 24, 28, ඉන 28 සහ ඉන 36 අතර. හරි. උස තියෙනවා 33 හමාරක් වගේ තියෙනවා. අපි 33ට ගමුකෝනේ. උස 33යි. ඉන 28 සිට 36 දක්වා තියෙනවා. මේ විදිහට තමයි ස්කර්ට් එක ඔයාලට පේන ඇති බ්ලැක් කලර් එකේ මේ වගේ ඩිසයින් එකක් තියෙනවා. ඉතින් 2850ක මිලකට මං හිතනවා ඔයාලට මේ වගේ ඉම්පෝට් ස්කර්ට් එකක් ගොඩක් වටිනවා. මේ ස්කර්ට් එක ඔන්ලයින් ඔස්සේ ගෙන්න ගන්න ඔබ මොකද කරන්න ඕන? ඔබගේ නම, ලිපිනය සහ දුරකථන අංක දෙකක් එක් එවන්න 0701 450 450 අපේ WhatsApp දුරකථන අංකයට. හරි පහසුවෙන් කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්න පුළුවන්. දැන් ස්කර්ට් දෙකක්වත් ගෙන්න ගන්න. බලන්නකෝ මේ වගේ ලස්සන මේ පීච් කලර් එක මේක ෂේඩ් වෙන්න තියෙන මේ විදිහට. මෙන්න බලන්න ස්කර්ට් එක හරි ලස්සනට ප්ලේන් කලර් බ්ලවුස් එකක් ටී-ෂර්ට් එකක් වුණත් අඳින්න පුළුවන් කියලා ඔයාලට හිතෙනවා ඇති මේ ටී-ෂර්ට් එක දැක්කම මේ වගේ මේ බලන්න මේ විදිහට අඳින්න පුළුවන්. හරිම ලස්සන පාටක් නේ පීච් කලර් එකත් එක්ක මෙන්න මේ වගේ තියෙන්නේ. ඉතින් මේ ස්කර්ට් එක බර නෑ, ගොඩක් බර නෑ. ඒ නිසා කිලෝ එකට ඔයාලට ස්කර්ට් තුනක් ගන්න පුළුවන්. ස්කර්ට් තුනක් ගන්න පුළුවන්. අන්න ඒ නිසා අපි අද දවසේ ප්‍රොමෝෂන් එකක් දෙනවා. මේ ස්කර්ට් පාට තුනකින් අද පෙන්නනවා. ඒ පාට තුනෙන් එක ගානේ තුනක් ගන්න අයට ඩෙලිවරි ෆ්‍රී. මේක ඔබේ නිවහනට ඩෙලිවරි ෆ්‍රී යටතේ ගෙන්න ගන්න පුළුවන්. ස්කර්ට් තුනක් ගන්න ඕන. හැබැයි තනි ස්කර්ට් එක ඕන නම් ඔයාලට ගන්න පුළුවන්. ස්කර්ට් එකත් එක්ක මේ ටී-ෂර්ට්ස් ඕනම වර්ගයක් ගන්න පුළුවන්. ස්කර්ට් තුනක් ගන්න අයට අපි ඩෙලිවරි ෆ්‍රී ක්‍රමයක් අද හඳුන්වලා දෙනවා ඔන්න මේ වීඩියෝ එකේ යටතේ. මේ බලන්න මං ඇඳන් ඉන්න පාට ක්‍රීම් කලර් එක, ක්‍රීම් කලර් එකට ගිහින් තියෙන ෆ්ලෝරල් ඩිසයින් එක බලන්නකෝ. ප්ලීටඩ් ස්කර්ට් එකක් 2850 කියන්නේ හොඳ මිලක් ඔයාලට මේ වගේ ඉම්පෝටඩ් අයිටම් එකකට. ඒ වගේම තමයි ස්කර්ට් පාට තුනෙන් තුනක් ගත්තොත් එහෙම ඩෙලිවරි නොමිලේ ලබා ගන්නත් පුළුවන්. හොඳ අවස්ථාවක් ඔන්න සම්මානීය වෙතින් ඔයාලට එන්න ෂෝරූම් එකටත් මහරගම හයිරෝඩ් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට ෂෝරූම් එකේ තමයි මේ වගේ ඉම්පෝටඩ් අයිටම් තියෙන්නේ. ඇවිල්ලා බලලා ඔයාලට මේ ස්කර්ට් වර්ගත් එක්ක තව ස්කර්ට් වර්ග තියෙනවා ඉම්පෝටඩ් වර්ග ගන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි තව ලස්සන ටී-ෂර්ට් ටිකක් තියෙනවා. ඉම්පෝටඩ් ටී-ෂර්ට්ස් ටිකක්. මට හිතෙනවා මේකත් පොඩ්ඩක් එකක් උඩින් දාලම පෙන්නුවා නම් හොඳයි කියලා නේද? ෆිටුන් බලාගෙන මේ ටී-ෂර්ට්ස් ටිකක් බලමු. හරි ඔන්න එක ටී-ෂර්ට් එකක් මං ඇඳන් ආවා. හොඳට ඉඩකඩ තියෙන ඔයාලට පේනවා ඇති හරි ලස්සන එලිගන්ට් ටී-ෂර්ට් එකක් නේ. හරි අන්කොමන් ටී-ෂර්ට් ඒත් එක්කම කියුට් ටී-ෂර්ට් එකක් බලන්න. මේ වගේ කිටිලා ඉන්න ටී-ෂර්ට් එකක්. මැදින් මේ වගේ බටන් පෙළියක් තියෙනවා. මේක ඕපන් කරන්න නැහැ. මැටීරියල් එක හරිම ක්වොලිටි කම්ෆර්ටබල් මැටීරියල් එක. ඉම්පෝටඩ් අයිටම් එකක්. අපි බලමු ටී-ෂර්ට් එක කොයි වගේ ප්‍රමාණවලටද අඳින්න පුළුවන් කියලා. කලර්ස් ටිකම තියෙනවා. ඉතින් මම මේ ස්කර්ට් එකට කලින් ප්ලේන් ටී-ෂර්ට් එකක් ඇඳන් හිටියේ. මේ වගේ ෆ්ලෝරල් ස්කර්ට් එකට ගැලපෙන්නේ ප්ලේන් එක. දැන් මේ වගේ ඩිසයින් එකක් තියෙන නිසා ඔයාලට හොඳයි මේක පෑන්ට් එකකට වෙන ස්කර්ට් එකකට අඳින්න. ඉතින් ටී-ෂර්ට් එකේ ෆිට් ඔන් එකට මම පෙන්නුවා. ඒ නිසා මේ දෙක එකට ගලපන්න නැතුව අපි බලමු. බලන්න හරි ලස්සන සහ. හරිම අන්කොමන් ටී-ෂර්ට් එකක් ආ. 21ක් තියෙන ෂෝල්ඩර්. ඔයාලට පේනවා ඇති මේ වගේ ඔෆ් ෂෝල්ඩර්ස් තියෙන්නේ. 21ක් ෂෝල්ඩර්. මේක ටිකක් ලොකුවට සයිස් අඳින්න පුළුවන්. 36 කෙනෙකුට නම් හොඳ බැගි සයිස් එකට එනවා. බලන්න මෙතන තියෙනවා 23ක්. 23ක් කියන්නේ මේක 44ක් වෙනකන් අඳින්න පුළුවන්. දැන් වෙන ටී-ෂර්ට්ස් මම සාමාන්‍යයෙන් 42 දී වගේ නවත්තනවා. මේක 38, 40, 42, 44 වගේ අයට අඳින්න පුළුවන්. ඉතින් 44 අයගේ ඇඟේ ගානට තියෙනවා. දැන් මේක මම 40 කෙනානේ. ඒ නිසා මේ වගේ ප්‍රමාණයක් තමයි පේන්නේ. හැබැයි 36 කෙනෙක් ඇඳොත් හොඳට ඕවර් සයිස් විදියට ටී-ෂර්ට් එක පේන්න. මේකේ උස තියෙනවා 26ක්. ඒ නිසා අපි වගේ බඩගෙඩියක් තියෙන අයටත් උස හොඳයි. මං ඔයාලට පේන ඇති මෙතන චුට්ටක් නවලක් තියෙනවා. ඒ නිසා හොඳට ඉඩකඩ තියෙනවා. බලන්න මේකේ පොකට් එකේ තියෙන මේ පියන මෙහෙම ඕපන් කරන්න පුළුවන්. මෙතන පොකට් එකක් තියෙනවා. රියල් පොකට් එකක් තියෙනවා. හරිම කියුට් නේ. මේක වෙන මැටීරියල් එකකින් දාලා තියෙන්නේ. ඒ නිසා ඔන්න වයිට් කලර් ටී-ෂර්ට් එක 3600ක් වගේ මිලක් තමයි වෙන්නේ. බලන්න හරිම ලස්සනයි. හරිම කම්ෆර්ටබල් මැටීරියල් එක. ඔයාලට අපි හැමදාම අරන් එන මැටීරියල් වර්ගයක් මේක. ඉතින් ගන්න ගන්න අය හරිම ආස හිතෙන මැටීරියල් වර්ගයක් තමයි. ඒකේ ලස්සන ලස්සන ඩිසයින්ස් එනවනේ. ඔක්කොම ඉම්පෝටඩ් අයිටම් වර්ග අද මේ මම පෙන්නන වීඩියෝ එකේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගන්න සම්මානි සාරි සෙට් YouTube channel එක. ඩාර්ක් මරූන් කලර් එක, ඩාර්ක් මරූන් කලර් එක. ඔයාට අවශ්‍ය නම් මේ අයිටම් එකක් ගෙන්න ගන්න මොකද ඔයා කරන්න ඕන? මේ අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඔය හැම එකකම අයිටම් කෝඩ් එකක් දිස් වෙනවා. ඒ වගේම මිල දිස් වෙනවා ස්ක්‍රීන් එකේ. ගන්න අයිටම් කෝඩ් එකේ ස්ක්‍රීන්ෂොට් එක ඔයාගේ නම, ලිපිනය, දුරකථන අංක දෙකක් එක්ක එවන්න. අද දවසේ ප්‍රොමෝෂන් එකක් යනවා ස්කර්ට් එක. ඔයාලට ගන්න පුළුවන් ස්කර්ට් තුනක් ඩෙලිවරි ෆ්‍රී. ඉතින් ඒක අතරට මේකත් දාගෙන එතකොට වැඩි වෙන කිලෝ එකේ 80 නේ ඔබට ගෙවන්න ඕනේ. එතකොට ඔන්න රුපියල් 80ක ඩෙලිවරි චාර්ජ් එකකින් අයිටම් ගොඩක් ගෙන්න ගන්න පුළුවන්. හැබැයි ඒක ඔයාලට එක ස්කර්ට් එකක් වුණත් ඕඩර් කරගන්න පුළුවන්. මං අර ඔය වගේ තුනක් දෙකක් ඔය වගේ පැකේජ් කිව්වම ගොඩක් අය හිතනවා ඒ ප්‍රමාණෙම ගන්න ඕන කියලා. නැහැ. ඔයාලට අවශ්‍ය එක අයිටම් එකද ඒ අයිටම් එක වුණත් ගෙනලා දෙන්න අපි සූදානම්ෙන් ඉන්නවා. මේ හැම එකක්ම තියෙන එම්බ්‍රොයිඩර් වර්ක් ආ. මේවා ප්‍රින්ට් නෙමෙයි. මේ ඔක්කොම එම්බ්‍රොයිඩර් වර්ක්. මේ බලන්න. ඒ නිසා හරිම ලුකින් එලිගන්ට් ලුක් එකක් තියෙනවා. 26ක් උස නිසා ඕනම කෙනෙකුට අඳින්න පුළුවන්. පපුවත් සාමාන්‍යයෙන් 42 44 වගේ පුළුවන්. එතකොට 38 අඳින්න පුළුවන්. 36 අයට හොඳට බැගි විදිහට තියෙනවා. 36, 38, 40, 42, 44 කියන සයිස් ඔක්කොටම අඳින්න පුළුවන්. මෙන්න අනියන් පින්ක් එකේ නියුඩ් කලර් එකක්. දැන් ඔය මම මේ ඩිසයින් එක පෙන්නනකොට ඔයාලා කලර් එක ලං වෙනකොට බලන්න ෆේඩ් වෙනවා. ඔන්න ඔය කලර් එක නෙමෙයි ආ. ඔයාලා ටිකක් ඈත බලනකොට තමයි ලස්සන කලර් එක එන්නේ. මොකද ලස්සන පේස්ටල් කලර් සෙට් එකක් තියෙන්නේ. ඉතින් 3600ක් වගේ මිලකට මං හිතනවා මේ වගේ අන්කොමන් ට්‍රෙන්ඩි යුනික් ටී-ෂර්ට් එකක් ගන්න ඔයාලා කැමති වෙයි. ඉතින් මේ වගේ අවස්ථා තියෙන්නේ සම්මානි එකෙන් තමයි ඔයාලට එන්න ෂෝරූම් එකට මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට ෂෝරූම් එක තියෙන්නේ. ඇවිල්ලා බලලා මේ වගේ වෙනස් වෙනස් ඇඳුම් වර්ග ගන්න පුළුවන්. රටවල් 10කින් ගේන ලස්සන ලස්සන අයිටම් වර්ග දවස් තුනෙන් තුනට ෂෝරූම් එකට දානවා. මං හිතනවා ඒක ඔයාලට හොඳ අවස්ථාවක්. අලුත් විලාසිතා පසුපස හඹා යන කෙනෙක් නම් ඔබ ලස්සන ලස්සන ඇඳුම් ලෝකෙ වටේ තියෙන ඇඳුම් අඳින්න කැමති කෙනෙක් නම් ඔබ අපි මේ ඇඳුම් එක තැනකට කරලා තියෙනවා. ඉතින් ඔබට ඇවිල්ලා තෝරලා ගන්න එක තමයි තියෙන්නේ. මෙන්න ලයිට් බ්ලූ කලර් එක. ලස්සන පැස්ටල් ෂේඩ්ස් ටිකක් තියෙන්නේ. ලං වෙද්දි නම් ලස්සන පැස්ටල් ෂේඩ්ස් නෙමෙයි. ඒක ටිකක් ඔයාලට පේනවා ඇති. කලර් එක ෆේඩ් ගතිය. මෙන්න මේ ගානට බලන්න හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. 3600යි. වගේ නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක එවන්න 0701 405 405 WhatsApp දුරකථන අංකයට සබ්ස්ක්‍රයිබ් කරගන්න සම්මානි සාරි සෙට් YouTube channel එක. ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන ලස්සන අන්කොමන් ට්‍රෙන්ඩි ඇඳුම් බලන්න. මෙන්න තවත් එම්බ්‍රොයිඩර් වර්ක් බ්ලවුස් එකක් තියෙනවා. මේකෙත් එකක් මං ටිකක් දාලම පෙන්නන්නම්. අපි රිටර්න් බලලම මේකෙත් කොහොමද කලර් සහ සයිසස් බලමු. හරි, ඔන්න මේ බ්ලවුස් එකත් මම ෆිට් ඔන් කරන් ආවා. ඔන්න ටිකක් ලොකු සයිස් වල අයට හොඳ ආරංචියක්. බලන්න හරිම එලිගන්ට් ලුක් එකේ බ්ලවුස් එකක්. ඔයාලට වැදගත් තැනක ඇඳගෙන යන්න පුළුවන් විදිහට කොටන් එම්බ්‍රොයිඩර් සහ මෙතන මේ විදිහට කට් ලෝන් මැටීරියල් එකෙන් ලස්සන ඩිසයින් එකක් තියෙන බ්ලවුස් එකක් නිසා මං හිතනවා පොඩි ෆන්ක්ෂන් එකකට වුණත් සුදුසු වෙන විදිහට තියෙනවා. අපි බලමු මේක මැනලා කොයි වගේ සයිස් වල අයටද හරියන්නේ කියලා. ඉතින් අර වගේ ප්‍රින්ටඩ් ස්කර්ට් එකට මේක එච්චර ගැලපෙන්නේ නැති නිසා මම පොඩ්ඩක් ප්‍රින්ටඩ් ස්කර්ට් එක මාරු කරා. හැබැයි ඔයාලට මේ වීඩියෝ එක ඔස්සේ ඕඩර් කරන්න පුළුවන් ඒ ප්‍රින්ටඩ් ස්කර්ට්. මේ වගේ අඩු මිලකට තියෙන ස්කර්ට් එක නිසා මං හිතනවා ඔයාලට හරි වටිනවා. මොකද ඕක ටිකක් ගණන් වලින් කලින් ආවේ ආ. හරි, ෂෝල්ඩර් 17ක් තියෙනවා. ෂෝල්ඩර් 17ක් තියෙනවා. වගේ කොටන් බ්ලවුස් එකක්. එම්බ්‍රොයිඩර් වර්ක් එකක් එක්ක බලන්න ලස්සන පින්ක් කලර් එකක්, මැජන්ටා පින්ක් එකක් තියෙන්නේ. ඊට පස්සේ පපුව තියෙනවා 24කට. 24ක් කියන්නේ 48ක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක පපුව 42, 44, 46 වගේ වෙනකන් අඳින්න පුළුවන්. 48 අය try කරන්න ෂෝරූම් එකට ඇවිල්ලා. අතත් හොඳට ලොකුවට තියෙනවා ඔයාලට පේනවා ඇති බලන්න අතකට මම කියන්න. අතකට 10 හමාරක් තියෙනවා. අතකට 10 හමාරයි. අත දිග 16ක් වගේ තියෙනවා. බලන්න හරි ලේස් කොටසක් දාලා ඒකට තව ආලෝකයක් ඇවිල්ලා බ්ලවුස් එකට නේ. අතේ පළල 8ක් තියෙනවා. ඉතින් ටිකක් අත ලොකු මහත පපුව 44 46 වෙන අයට හරි වටිනවා බ්ලවුස් එක. ඕඩර් එකක් දාගන්න ඔන්ලයින් ඔස්සේ නැත්තම් එන්න ෂෝරූම් එකට මහරගම හයිරෝඩ් රෝඩ් එකේ කේඑල්සී එක ඉදිරිපිට තියෙන්නේ 3300ට ඒ වගේ බ්ලවුස් එකක් කියන්නේ මං හිතනවා ඔයාලට හොඳ වටිනාකමක් තියෙනවා. ඔන්න අද දවසේ වාසි ගොඩයි නේද? ඔන්න පින්ක් කලර් එක අපි දැන් මෙහෙම බලාගෙන යමු. ලස්සන එම්බ්‍රොයිඩර් වර්ක් එකක්. අතන මේ වගේ ලේස් ඩිසයින් එකක් සහ ඔයාලට පේන ඇති කරත් මේ විදිහට ආවහම අර මහත කෙනෙකුට හරි ලස්සනට හිටිනවා මේ බ්ලවුස් එක. හරි. බලන්න මේක හරි ලස්සනට පිළිවෙලට ටිෂුස් තියලා මොකද මේ ඔක්කොම ඉම්පෝටඩ් අයිටම්. වයිට් කලර් එක මේ විදිහට වයිට් කලර් එකේ මේ වගේ බ්ලූයිෂ් ඇෂ් එකේ ඩිසයින් එකක් තමයි ගිහින් තියෙන්නේ. මොකද හැම එකම වයිට් ගිහින් තියෙනවා. වයිට් ටු වයිට් යන්නේ නැතුව මේකේ බ්ලූයිෂ් ඇෂ් කලර් එකක් ගිහින් තියෙන නිසා ඒකට තව ආලෝකයක් තියෙනවා. අතේදි බලන්න වයිට්ම මේ ලේස් කොටස එකතු කරලා තියෙනවා. ඉතින් ඕඩර් එකක් දාගන්න. නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක එවන්න ස්ක්‍රීන්ෂොට් එක 0701 450 450 WhatsApp දුරකථන අංකයට ඇවිල්ලා ගන්නත් පුළුවන්. මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කේඑල්සී ඉදිරිපිට ෂෝරූම් එකේ තමයි තියෙන්නේ මේ පිට රටින් ගෙන්නන ඇඳුම් වර්ග. රටවල් 10ක 12ක ඇඳුම් වර්ග දවස් තුනෙන් තුනට දාන තැනක් තමයි සම්මානි කියලා කියන්නේ. මේකේ වයිට් කලර් එකෙන් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට ආව ෂෝරූම් එකට ලස්සන ඇඳුමක් ගන්න පුළුවන්. අන්කොමන් ට්‍රෙන්ඩි ඇඳුමක් ගන්න පුළුවන්. ඩාර්ක් බ්ලූ කලර් එක, ඊට පස්සේ මරුන් කලර් එක, මරුන් කලර් එක බලන්න. දැන් මේක මං හැම වෙලේම මතක් කරනවා පොඩ්ඩක් ෆිට් ඔන් ගැන. මට මං හිතන්නේ එකක් මිස් වුණා. මොකක්ද මේකේ උස නේද? අතත් මැන්නා, හැමදේම මැන්නා. ඒත් මේකේ උස කිව්වේ නෑ. උසත් හොඳට තියෙනවා. පපුව 46 වගේ කෙනෙකුට හරියන උසකින් තියෙනවා කියලා ඔයාලට පේන ඇති. බලන්න ෆිට් ඔන් එක දිහා. උස 26ක් 27කට ආසන්න වෙන්න තියෙනවා. ඒ කියන්නේ හොඳ උසක් තියෙනවා අපේ බඩ වැහෙන විදිහට ස්කර්ට් වලට පෑන්ට්ස් වලටත් අඳින්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. මෙන්න මරුන් කලර් එක. ඩාර්ක් මරුන් කලර් එක. ඊට පස්සේ ඒකෙත් අතට මේ වගේ ඩිසයින් එක තියෙනවා. මං හිතනවා ඔයාලට ෂෝරූම් ගණනාවක ඇවිදලා එකතු කරගන්න ඕන ඒවා. ඒත් එක්කම ඔන්ලයින් ස්ටෝර් ගණනාවක ඇවිදලා එකතු කරගන්න ඕන ඒවා සම්මාන එකේ එක තැනකට කරලා තියෙන නිසා හරි පහසුවෙන් අන්කොමන් ට්‍රෙන්ඩි යුනික් ඇඳුම් හොයාගන්න පුළුවන්. මොකද දවස් තුනෙන් තුනට මේ විදිහට අලුත්ම අලුත් අයිටම් ෂෝරූම් දානවා, ඔන්ලයින් දාන එකම ආයතනය තමයි සම්මානි කියලා කියන්නේ. බලන්න මේක වයිට් එකේ ඩාර්ක් බ්ලූ ඩිසයින් එක තමයි ගිහින් තියෙන්නේ. ඒකෙත් අතට අර වගේ වයිට් එකක් තියෙනවා. ඉතින් වයිට් එකේම ඩිසයින් දෙකක් තියෙනවා නේ. කලර්ස් දෙකකින් වෙනස් වෙලා තියෙනවා. මේ විදිහට බලන්නකෝ අතත් මේ වගේ බෑන්ඩ් එකක් දාලා හරිම ලස්සනට කරලා තියෙනවා. හරි එලිගන්ට් ලුක් එකක් තියෙනවා. මහත කෙනෙකුට හරි වටිනවා බ්ලවුස් එක. 3300ක් වගේ මිලක් කියන්නේ තවත් වටිනවා නේ. ඒ නිසා ඔන්න ඇවිල්ලා බලලා ගන්නත් පුළුවන්. එන්න කලින් දිනේ බලන්න. මොකද මේවා සමහර වෙලාවට ෂෝරූම් එකේ තියෙනවා දවස් ගණනාවක් යනකම්, සමහර වෙලාවට ඉතින් ඉක්මනටම ඉවර වෙනවා. හරි ලයිට් බ්ලූ කලර් එක. ලයිට් බ්ලූ කලර් එක මේ විදිහට මහරගම හයිලෙවල් රෝඩ් එකේ KLC එක ඉදිරිපිට ෂෝරූම් එක තියෙන්නේ. ඔයාලට පුළුවන් Google location දාගෙන එන්න. අපේ ෂෝරූම් දෙකක් තියෙනවා. බතික් ෂෝරූම් එක තියෙන්නේ මහරගම හයිලෙවල් රෝඩ් එකේ ෆැෂන් බග් එකට එහා පැත්තේ. මේ වගේ ඇඳුම් ගන්න අන්කොමන් ට්‍රෙන්ඩි යුනික් පිටරටින් එන ඇඳුම් වගේම ශ්‍රී ලංකන් ඇඳුම් සාරි වර්ග ගන්න එන්න මහරගම හයිලෙවල් රෝඩ් එකේ KLC එක ඉදිරිපිට ෂෝරූම් එකට. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරගන්න සම්මානි සාරි සෙන්ටර් YouTube channel එක. අද දවසේ අපි පෙන්වන ඔයාලට මේ ප්ලීටඩ් ස්කර්ට්, ඊට පස්සේ ටී-ෂර්ට් සහ බ්ලවුසස් මේවා ඕනෑම විදිහකට ඕනෑම ප්‍රමාණයක් ඔයාලා ඩෙලිවරි කරගන්න පුළුවන්. කරන්න ඕන ඔයාලගේ නම, ලිපිනය, දුරකථන අංක දෙකක් එක්ක කැමති අයිටම් වල ස්ක්‍රීන්ෂොට් එවන්න. ඒත් එක්කම අද ස්කර්ට් තුනක ප්‍රොමෝෂන් එකක් ගියා. ස්කර්ට් තුනක් ගන්න නම් ඩෙලිවරි ෆ්‍රී. ඔයාලට එක ස්කර්ට් එකක් ගන්නත් පුළුවන්. අවශ්‍ය විදිහට එකක්ද ගොඩක්ද ඕනෑම විදිහකට ඔන්ලයින් ඔස්සේ ඕඩර් කරගන්න පුළුවන්. කරන්න ඕන WhatsApp එකට පණිවිඩයක් තියෙන එක තමයි. එහෙනම් තවත් ඉඩකින් ඉක්මනට හමු වෙමු. ස්තුතියි..